Hello everyone, මේ ස්පෙෂල් වීඩියෝ එක එහෙම නැත්නම් මේ ස්පෙෂල් මැසේජ් එක අපේ පේරන්ට්ස් ලට සහ ස්ටුඩන්ට්ස් ලා හැමෝටම 2026 අවුරුද්දේ ඇඩ්මිෂන් බලාපොරොත්තු වෙන ස්ටුඩන්ට්ස් ලට මැලේසියාවේ තියෙන යුනිවර්සිටිස් වල. දැනට ජැනුවරි ඉන්ටේක් එක ඕපන් වෙලා තියෙනවා ඇඩ්මිෂන් වලට. ඊට අමතරව මේ සහ සැප්තැම්බර් කියන ඊගාව ඉන්ටේක්ස් දෙකත් ලයින් අප් වෙලා තියෙනවා 2026 අවුරුද්දට. කොහොම හරි ඔයාලට මැලේසියාව ගැන, මැලේසියාවල තියෙන හයි රැන්ක් යුනිවර්සිටිස් වල තොරතුරු, ඩොකියුමන්ටේෂන් ප්‍රොසෙසින් ගැන, එහෙම නැත්නම් වීසා ප්‍රොසෙස් එක ගැන, ඒත් එක්කම තමයි ජෙනරලි ඕනම යුනිවර්සිටි එකක් ගැන දැනගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. අපි ස්ටුඩන්ට්ස්ලා සහ පේරන්ට්ස්ලා හැමෝටම ෆ්‍රී කවුන්සලින් කරලා දෙනවා මේ ආයතනය හරහා. මේ තියෙන නම්බර් එකට කෝල් එකක් තියලා ඔයාලත් ඔයාලගේ ෆ්‍රී කවුන්සලින් සෙෂන් එක බුක් කරගන්න මැලේසියාව යුනිවර්සිටිස් වල ඇඩ්මිෂන් ගැන හරියට දැනගන්න. Thank you. See you next time.